ඔයගොල්ලෝ අහලා තියෙනවද මෙනේරි? අපේ දේශීය ආහාර කඩවල වල එහෙම ගන්න තියෙනවා. මෙනේරි, තනහාල්, ඕලු ඇට ඒ වගේ දේවල් වලින් රහට කෑම හදන්න පුළුවන්. සමහරක් අය දන්නේ නැති නිසා කන්නේ නැහැ. ඒ වුණාට ඒවා ගොඩක් ගුණයි. මේ අනිත් එක රසයි. මේ තියෙන්නේ මෙනේරි මිලට් කියලා ඉංග්‍රීසි වලින් කියනවා. මේක මං පොංගල අද හදන්න කියලා දෙන්න යන්නේ මෙනේරි ෆ්‍රයිඩ් රයිස් එකක්. පොඩි ඒගොල්ලන්ට උනත් එතකොට කන්න පුළුවන්. මං කෙනෙක් මගේ යාළුවෙක් ඇත්තට කිව්වා මේ දැන් සමහරක් ඉස්කෝලවල වල පාන් ಜಾති බනිස් ಜಾති වගේ එන්න දෙන්නේ නැහනේ. ඉතින් ඒ නිසා මේ ස්නැක් බොක්සස් වලට උදේ ළමයින්ගේ ස්නැක් බොක්සස් වලට දාන්න පුළුවන් මොන හරි මේ කෑම පෙන්නන්න කියලා. ටිකක් ගුණ දේවල්. පොඩි අය ඉතින් ඔය ඇට ಜಾති තම්බලා එහෙම කන්න ආසත් නැහනේ වැඩිය. ෆ්‍රයිඩ් රයිස් එකක් ඕන එක්කෙනෙක් කනවනේ. ඉතින් අද මම පෙන්නන්න හිතුවා මෙනේරි වලින් ෆ්‍රයිඩ් රයිස්. ගුණයිත් එක්ක කණ්ඩත් ආස වෙයි ඒගොල්ලෝ. බලමු මොනවද ඕනේ කියලා. මෙනේරි මම මෙනේරි එක මේ තම්බගෙන තියෙන්නේ. මං කරන්නේ සාමාන්‍යයෙන් පැයකට විතර ඉස්සෙල්ලා මේක පෙඟෙන්න දානවා. දාලා ටිකක් වෙලා තියලා හොඳට ගරලා ගන්න. මොකද වැලි එහෙම තියෙන්න පුළුවන්. පෙඟෙන්න දානවා. පෙඟෙන්න දාලා විතර වෙලා බත්තු වෙනවා වගේම බත් වලට වැඩි චුට්ටක් අඩුවෙන් වතුර තියන්න. තියලා තම්බලා ගන්න. මේ තියෙන්නේ ඒ වගේ තම්බලා ගත්ත මෙනේරි. සුදු ලුණු ටිකක් කපා ගත්ත. කැමති එළවලුවක් දාන්න හතු ලීක්ස් කැරට් බෝංචි ගෝවා ඒ වගේ එළවලු ඕන එකක් ෆ්‍රයිඩ් රයිස් එකකට දාන්න ඒවා. මං අරන් තියනවා කැරට් බෝංචි ගෝවා. බිත්තර වෙජිටේරියන් හරි එග්ස් විතරක් කන එක්කෙනෙක් නම් බිත්තර දාගන්න. එහෙම නැත්තම් මස් මාළු කරනවා නම් මං අද දැන් සොසේජස් අරන් තියනවා. බලමු කොහොමද හදාගන්න කියලා. ඉස්සෙල්ලම අපි සොසේජස් ටික පොඩ්ඩක් බැදගමු. පොඩි ඒගොල්ලොන්ටත් සුදුසු වෙන විදිහට මං පොඩි රවුම් කපනවා මෙහෙම පෙති. මේකට වෙන මොනක්වත් දේවල් දාන්න නැහැ. ලුණු ගම්මිරිස් කැමති නම් සෝය සෝස් ටිකක් දාන්න. එහෙම අකමැති නම් එකක් දාන්න ඕනේ නැහැ. තෙල් මේස හැන්දක් විතර දාගන්න. සොසේජස් ටික දාගන්න. සොසේජස් ටික බැදගෙන එනකොට සුදු ලුණු දාන්න. මම තේ හැන්දක් විතර පොඩියට කපා ගත්තා දානවා. ඒත් එක්කම කැරට් මං හීනියට කපාගෙන තියෙනවා. ගොඩක් අර ලොකුවට තිබ්බහම කැවෙන්න හැප්පෙන්න ආස නැහැනේ. ඒ නිසා මම පොඩ්ඩක් පොඩියට කපාගෙන තියෙනවා. මම මේකට මොනවත් අර රසකාරක දාන්නේ නැහැ. ලුණු ගම්මිරිස් විතරයි. බෝංචි ගෝවා ටිකක් දාගන්න. මං මෙනේරි එක තම්බනකොට ලුණු ටිකක් දාලා තම්බලා තියෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ එහෙම ලුණු දානවා නම් මේකට දාද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්න. ලුණු තේ හැඳි භාගයක් විතර දැනට දානවා. ගම්මිරිස් පොඩ්ඩක් දාගන්න. ගම්මිරිස් කන්න ආස නැත්තම් පොඩි අය කන්නේ නැහැ කියලා හිතනවා නම් දාන්න එපා. හැඳි කාලක් විතර. මේක පොඩි අයට විතරක් නෙමෙයි අපිට උනත් කන්න ගුණයි. මේ රෑට ඩිනර් වලට එහෙම. හරි මේ ටික පොඩ්ඩක් වැඩිගෙන එනකොට අපි ගින්දර චුට්ටක් අඩු කරලා මම තෙල් තව පොඩ්ඩක් දාගන්න. මේ තාච්චියටම බිත්තරයක් කඩලා දාගන්න. වෙජිටේරියන් එක්කෙනෙක්ට නම් සොසේජස් අවොයිඩ් කරලා මෂ්රූම්ස් ඒ වගේ එහෙම නැත්නම් පනීර් ටිකක් එහෙම දාගන්න පුළුවන්. ටෝෆු උනත් කමක් නැහැ. මේකට අපි තම්බගත්ත මෙනේරි ටික දාමු.
මේ වෙලාවේදී මම සෝය සෝස් පොඩ්ඩක් දාගන්නවා මේ සැහැන්දක් විතර. මේක බාගමු අපි. පොඩි අයටත් කන්න ආස වෙන ඉක්මනට හදාගන්න පුළුවන් මෙනේරි ෆ්‍රයිඩ් රයිස් එකක්. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න.